පද්ධති සංවර්ධන ජීවන චක්‍රයට අදාළව ප්‍රශ්නයක් අපි කලින් කතා කරා. ඉතින් මේ වෙනකොට ප්‍රශ්න දෙකක් අපි කතා කරලා තියෙනවා. අද අපි තුන්වෙනි ප්‍රශ්නේ කතා කරමු. පද්ධති සංවර්ධන ජීවන චක්‍රයට අදාළ කරන. ඉතින් ඔබ දන්නවා මේ ප්‍රශ්නේ හරිම ලේසි. ලකුණු 10ම ගන්න පුළුවන්. වීඩියෝ එක අවසන් වෙනකම් බලලා. ඉතින් ඔබට මේ ප්‍රශ්නේ තුලිනුත් ඔබේ ප්‍රශ්න පත්‍රයට තවත් ලකුණු වැඩි කරගන්න ඔබට හැකි වෙනවා. එහෙමනම් අපි බලමු කොහොමද මේ ප්‍රශ්නය හදලා තියෙන්නේ කියලා. මෙම අවුරුද්දෙත් මෙවැනි ආකාරයෙන්ම තමයි පද්ධති සංවර්ධන ජීවන චක්‍රයට අදාළ ප්‍රශ්නය නිර්මාණය කරන්නේ. ඔබට මෙන්න මෙවැනි ආකාරයේ ප්‍රශ්නයක් තියෙනවා. පද්ධති සංවර්ධන ජීවන චක්‍රයේ SDLC System Development Life Cycle අවස්ථා පහක් සහ එම එක් එක් අවස්ථාවට අදාළ ක්‍රියාකාරකමක් බැගින් පහත වගුවේ දක්වා ඇත. මේ පැත්තේ තියෙනවා අවස්ථා, මේ පැත්තේ තියෙනවා ක්‍රියාකාරකම්. ඉතින් මෙතන ඔබට පේනවා අවශ්‍යතාව හඳුනා ගැනීම සඳහා මෙන්න මෙතන පද ලැයිස්තුව දීලා තියෙනවා. ඉතින් මේවට ගැළපෙන පද ටික තමයි අපිට මෙතනින් ලියන්න කියලා තියෙන්නේ. ඒකට ගැළපෙන පදේ මොකක්ද කියලා අපි මෙතනින් බලන්න ඕනේ. අවශ්‍යතාවයක් හඳුනා ගැනීමට මෙතනින් මොකක්ද අපි කරන්නේ? විසඳුම් කේතකරණය, විසඳුම් නිර්මාණය, සමස්ත පරීක්ෂාව, සම්මුඛ සාකච්ඡා පැවැත්වීම. ඔබ දන්නවා සම්මුඛ සාකච්ඡා පැවැත්වීම තුලින් තමයි සම්මුඛ සාකච්ඡා පැවැත්වීම එක ක්‍රමයක් අවශ්‍යතාවයන් හඳුනා ගැනීම සඳහා. ඉතින් තවත් දේවල් තියෙනවා ඔබ දන්නවා. නිරීක්ෂණ, ඒ වගේම ප්‍රශ්නාවලි වගේ දේවල් තුලිනුත් අපට පුළුවන් අවශ්‍යතාවයක් හඳුනා ගන්න. ලිපි ගුණ පරීක්ෂාව, නිරීක්ෂණය, ඒ වගේ දේවල් අපට අවශ්‍යතාව හඳුනා ගන්න භාවිත කරනවා. ඉතින් මෙතන ඔබට දීලා තියෙන්නේ සම්මුඛ සාකච්ඡා කියන අවස්ථාව. ඉතින් ඒ තුලින් පුළුවන් අපට අවශ්‍යතාවයක් හඳුනා ගැනීම සිදු කරන්න. දෙවෙනියට ඔබට මෙතනින් දීලා තියෙනවා අවස්ථාව තමයි ඔබට මෙතනින් හොයන්න ඕනේ B වලට අන්තර් මුහුණක් නිර්මාණය කිරීම. කියන අතුරු මුහුණක් නිර්මාණය කිරීම. ඉතින් මේ කළ හැකි වන්නේ මොකකින්ද? විසඳුම් කේතකරණේ නෑ. ඊට අදාළ වෙන්නේ නෑ. විසඳුම් නිර්මාණය කිරීම. අන්න මෙන්න මේ අවස්ථාව තමයි ඔබට මෙතනින් නිවැරදි පිළිතුරු විදිහට තෝරා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි දන්නවා අවශ්‍යතාවය හඳුනාගෙන ඒ හඳුනාගත් අවශ්‍යතා සැලසුම් කරනවා. විසඳුම් නිර්මාණය කිරීම, එහෙම නැත්නම් විසඳුම් සැලසුම් කිරීම මේ පියවර තමයි මෙතනින් අයිති වෙන්නේ. අන්තර් මුහුණත් නිර්මාණය කිරීම නැත්නම් අතුරු මුහුණත් නිර්මාණය කිරීම සඳහා. C කියන අවස්ථාවට අපි ගමු. මේ පැත්තේ දීලා තියෙන ක්‍රියාකාරකම තමයි ක්‍රමලේඛනය කිරීම. ඔව් මෙතනින් අපි මොකක්ද කරන්නේ? ක්‍රමලේඛනය කරනවා කියලා කියන්නේ අපි දන්නවා විසඳුම් කේතකරණය. එහෙම නැත්නම් විසඳුම් කෝඩින් කරන එක. ඒ කියන්නේ පරිගණක භාෂාවක් භාවිත කරමින් කෝඩින් කරන අවස්ථාව තමයි මේ ක්‍රමලේඛන කිරීම. ඉතින් මේකට අදාළ පිළිතුර වන්නේ මොකක්ද? C එකට P කියන පිළිතුර. ඊට පස්සේ අපි බලමු D කියන එකට පරීක්ෂාව හා දෝෂ ඉවත් කිරීමට අපි මෙතනින් භාවිත කරනවා. පරීක්ෂා කිරීම සහ පද්ධති පරීක්ෂා කිරීම සහ දෝෂ ඉවත් කිරීම කියන එකට මෙතනින් අයිති වෙන්නේ. ඔව් මෙතන තියෙනවා සමස්ත පරීක්ෂාව කියලා. සමස්ත පරීක්ෂා කිරීම R කියලා තියෙනවා. අපි දන්නවා පරීක්ෂා කිරීම අවස්ථා කීපයක් තියෙනවා. ඒකක පරීක්ෂාව තියෙනවා, සමස්ත පරීක්ෂාව තියෙනවා, පද්ධති පරීක්ෂාවක තියෙනවා, ප්‍රතිග්‍රහණ පරීක්ෂාව තියෙනවා. ඉතින් මේ අතරින් මෙතන අන්තර්ගත වෙන්නේ සමස්ත පරීක්ෂාව කියන එක R වලින්. ඒ නිසා අපට මේ දෝෂ පරීක්ෂා කිරීම සහ පරීක්ෂාව හා දෝෂ ඉවත් කිරීමට එන්නේ D කියන එකට අදාළ වෙන්නේ R කියන පිළිතුර. නව ගුණාංග පද්ධතියට එක් කිරීම. ඔව් අපි දන්නවා පද්ධතිය පවත්වාගෙන යනකොට අලුත් අවශ්‍යතා පනනගෙනවා, දෝෂ ඇති වෙනවා. ඒවා නිරාකරණය කරගෙන යන එකට තමයි අපි කියන්නේ පද්ධති නඩත්තු කිරීම කියලා. නව ගුණාංග පද්ධතියට එක් කිරීමත් ඒ නඩත්තුකාරයේදී කරන ක්‍රියාවලියක්. ඉතින් E වලට එහෙනම් එන්නේ මොකද්ද? T කියන පිළිතුර පද්ධති නඩත්තු කිරීමේ අවස්ථාව. හිතන්න ඔබට පැහැදිලි ඇති කියලා. අපි යන් ඊළඟ කොටසට. මෙතන සිද්ධියක් තියෙනවා. ඔබ පාසලේ පොත්හල පරිගණක පාදක තොරතුරු පද්ධතියක් ඇසුරෙන් ක්‍රියාත්මක වේ.
සිසුවෙකු ලිපි ද්‍රව්‍ය මිලදී ගැනීමේදී ලිපිකරු විසින් සිසුවා මිලදී ගැනීමට අදහස් කරන එක් එක් අයිතම කේතය හා ප්‍රමාණය ඇතුළත් කරනු ලබයි. ඔය පරිගණක පද්ධතියට මේ සිස්ටම් එකට ඇතුළත් කරනවලු අයිතම කේතය හා ප්‍රමාණය මේ පද්ධතිය. අනතුරුව පද්ධතිය මගින් එක් එක් අයිතමෙහි මුළු පිරිවැය හා සමස්ත බිලෙහි පිරිවැය ගණනය කරනු ලබයි. ඔව් මේකේ ඊට පස්සේ එක එක අයිතමේ මුළු පිරිවැය ගණනය කරනවලු. ඒ වගේම සමස්ත බිලෙහි පිරිවැය ගණනය කරනවා. ඉන්පසු පද්ධතිය මගින් අවසන් බිල්පත තිරය මත පෙන්වා මුද්‍රණය කරනු ලබයි. ඔව් ඊට පස්සේ ඩිස්ප්ලේ කරනවා ස්ක්‍රීන් එකේ. ඒ වගේ මේක print out එකක් අපට දෙනවා. ඉහත සිද්ධිය ඇසුරින් පහත ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. ආදානයක් ලියා දක්වන්න. ඔව් අපි දන්නවා ආදානයන් විදිහට තියෙනවා අයිතම කේතේ සහ ප්‍රමාණය. අයිතම කේතේ සහ ප්‍රමාණය මෙතන සටහන් වෙනවා. මේක තමයි ඉන්පුට් කරන්නේ. ඊට පස්සේ සැකසීමක් අපිට සැකසීමක් විදිහට මෙතනින් බලා ගන්න පුළුවන්. සෑම ඒකකයකම මුළු පිරිවැය ගණනය කිරීම සහ මුළු පිරිවැයේ අගය, ඒ කියන්නේ සමස්ත බිලෙහි ගණනය කිරීම මෙතනම තියෙනවා. අයිතමේ මුළු පිරිවැය වගේම සමස්ත බිලෙහි පිරිවැය ගණනය කිරීම. ඉතින් මේක තමයි මෙතනින් මේ අන්තර්ගත කරලා තියෙන්නේ. ඊට පස්සේ ප්‍රතිදානයක් අපිට ලියන්න කියලා කියනවා. ප්‍රතිදානයක් විදිහට අපිට ගන්න පුළුවන් එක් එක් අයිතමේ මුළු පිරිවැය ස්ක්‍රීන් එකේ ඩිස්ප්ලේ කරනවා. ඒ වගේම බිලෙහි මුළු අගය, අවසන් බිල මේවා තමයි ප්‍රතිදාන විදිහට අපිට ගන්න පුළුවන්. බිල print out එකක් දෙනවා. ඉතින් මේවා ප්‍රතිදාන විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. ඉතින් මේ ඡේදයේ කියවම ඔබට මේවා අවබෝධ කරගන්න පුළුවන් වෙනවා. හරිම ලේසි මේ ප්‍රශ්නෙට පිළිතුරු සැපීමේදී. අපි බලමු ඊළඟ කොටස. මෙතනත් තියෙන ඔබට ලේබල් ගැලපීමක් කරන්න තමයි තියෙන්නේ. A සිට D තෙක් වූ ලේබල් මගින් පෙන්වා ඇති සංසිද්ධි සඳහා නිවැරදි පද P සිට T තෙක් ලේබල් කර ඇති ලැයිස්තුවෙන් හඳුනා ගන්න. එක් එක් සංසිද්ධි ලේබලය හා ඊට අදාළ පද ලේබලය ලියා දක්වන්න. ඕ දන්නවා AD කියලා එන ඒවට A සිට D දක්වා මේ තියෙන ප්‍රකාශවලට ගැලපෙන පද මේ P සිට T දක්වා පද වලින් ලියා දක්වන්න. ඉතින් අපි බලමු සුනිල් පුස්තකාල කළමනාකරණ පද්ධතියක් සංවර්ධනය කරමින් සිටි. සමස්ත පද්ධතියම සම්පූර්ණයෙන් සංවර්ධනය කරන තුරු එහි කිසිම කොටසක් ගුරුතුමියට භාවිත කිරීමට නොහැකිවනු ඇතැයි ඔහු ඇයට පවසයි. සම්පූර්ණයෙන්ම එක් කොටසක් නිර්මාණය කරලා ඉවර වුණාට පස්සේ තමයි ඊළඟ කොටසට යන්නේ. ඉතින් මෙහෙම ගිහින් අවසාන වෙනකල් අපිට මේ පද්ධතිය සම්පූර්ණ කරන්න බෑ. මෙහෙම තියෙන්නේ මොකක්ද මේ T කියන එකෙන් අදහස් කරන දියඇලිය ආකෘතිය. දියඇලිය ආකෘතිය තමයි එවැනි ආකාරයට අපිට දකින්න පුළුවන් වෙන්නේ. සම්පූර්ණම පද්ධතිය අවසන් වන තෙක් එහි වැඩ කිරීමට, ඒ ක්‍රියාත්මක කිරීමට, එහි තමන්ට අවශ්‍ය වැඩ කටයුතු කරන්න ඒ පද්ධතියේ පුළුවන් කමක් නැහැ. ඉතින් මේ දියඇලිය ආකෘතියේ ස්වභාවය තමයි ඒක. පාසල් භෝජනාගාරයට කුඩා තොරතුරු පද්ධතිය සාදා නිම කළ පසු දැනට පවතින පද්ධතිය නවතා දමා නව පද්ධතිය ක්‍රියාත්මක කිරීමට අස්මා තීරණය කළාය. දැන් තියෙන පද්ධතිය දැනට පවතින අපි හිතමු අත්‍යරු ක්‍රමයට කියලා. ඒ පද්ධතිය මුළුමනින්ම ඉවත් කරලා අලුත් පද්ධතිය ක්‍රියාත්මක කරා කියලා තමයි මේ මෙතනින් ක්‍රියාත්මක කරන අස්මා තීරණය කරලා තියෙන. අපි දන්නවා පැරණි පද්ධතිය ඉවත් කරලා නව පද්ධතිය පවත්වාගෙන යනවා නම් ඒකට අපි කියනවා ඍජු පිහිටුවීම කියලා. ඒ කියන්නේ මෙන්න මේ P කියන පිළිතුර තමයි B එකට අදාළ වෙන්නේ. අපි බලමු C එක. 6 ශ්‍රේණියේ පන්ති වලට මුලින් හඳුන්වා දුන් නව ශිෂ්‍ය තොරතුරු පද්ධතිය අධීක්ෂණය කිරීමෙන් පසුව එය පාසලේ අනෙකුත් පන්ති වලට හඳුන්වා දීමට විදුහල්පතිතුමා සැලසුම් කරයි. ඔබ දන්නවා එක කොටසක් අපි නව පද්ධතිය පිහිටුවලා එක කොටසක ඒ සාර්ථකයි නම් අනිත් පද්ධතිය වලටත් හඳුන්වා දෙන්නේ අපි දන්නවා නියමුමය පිහිටුවීමේදී කියලා. නියමුමය පිහිටුවීමේදී කරන්නේ එම ක්‍රමවේදයයි. ඉස්සලා අපි එක් කොටසක් බලනවත් හදා බලනවා. ඒ සාර්ථකයි නම් අනිත් ඒවාටත් එය
හඳුන්වා දෙනවා. ඉතින් මේ විදුහල්පතිතුමා පාසලේ කරලා තින්නෙත් එහෙමයි. 6 ශ්‍රේණියට මුලින්ම මේක හඳුන්වලා දීලා ඒ සාර්ථකත්වය බලලා මොනවද කරලා තියෙන්නේ? පාසලේ අනිකුත් පන්ති වලටත් හඳුන්වා දීමට සැලසුම් කරලා තියෙනවා. ඉතින් මේකට අපි කියන්නේ නියමුමය පිහිටුවීම කියලා. මුල් පද්ධතිය සංවර්ධනය කර ඇත්තේ ආදාන තිර දෙකක් සහ එක් වාර්තාවක් සමගිනි. පරිශීලක අදහස් වලට අනුව තවත් ආදාන තිර හා වාර්තා දෙක බැගින් පද්ධතියට එකතු කරන ලදී. තවත් ගුණාංග ඉදිරි පරිශීලක අදහස් වලට අනුව එකතු කිරීමට යෝජිතය. මේ මෙවැනි ආකාරයෙන් මේ කරන්නේ ක්‍රමක්‍රමයෙන් අධීරෙන් අධීරය තමයි මේ වැඩේ කරන්නේ. ඉස්සෙල්ලාම එක කොටසක් කරලා තිනවා. ඊට පස්සේ මුලින්ම කරලා තියෙන්නේ මෙතන සඳහන් කරන ආකාරයට ආදාන තිර දෙකක් සහ එක් වාර්තාවක් පමණයි. මේ ටික විතරයි සංවර්ධනය කරලා තියෙන්නේ. ඉතින් මෙහෙම කරන්නේ ආර් වලින් හඳුන්වන අධීරමය පිහිටුවීම. අධීර වශයෙන් සිදු කරන එකක් තමයි මෙතෙන්දී අදහස් කරන්නේ. ඉතින් මේ ප්‍රශ්නෙත් ඔබට ඉතාමත් පහසුයි කියන දේ ඔබට පැහැදිලි වෙනවා. අපි බලමු මේ ප්‍රශ්නට අදාළ අවසාන කොටස. අතුරු තොරතුරු පද්ධතියකට එරෙහිව පරිගණක ආශ්‍රිත තොරතුරු පද්ධතියක පවතින වාසි දෙකක් ලියන්න. මැනුවල් එහෙම නැත්නම් අතුරු ක්‍රමයට වඩා වාසි සහගත තත්වයන් පරිගණක පාදක තොරතුරු පද්ධතිය වල තියෙනවා. ඉතින් ඒ වගේ දෙකක් ඔබෙන් අහන්නේ. කාර්යක්ෂමතාවය ඉහළ මට්ටමක නිසා බොහෝ කාර්යම් ප්‍රමාණයක් සිදු කිරීමට හැකියි. අපි දන්නවා අත්‍යුරු ක්‍රමයෙන් නම් අපට අතින් සටහන් තබලා ලිඛිතව මේ දේවල් ආදත්ත ආදානය ඒ වගේම process එක සහ output එක අපට ශ්‍රමයේ පාවිච්චි කරලම කරන්න වෙන්නේ. ඉතින් ඒ නිසා අපට අඩු ප්‍රමාණයක් තමයි කරන්න පුළුවන්. නමුත් පරිගණක පාදකයේ දත්ත සකස් කිරීම ප්‍රතිදානය ඇතැම් විට ආදානයේ පවා සිද්ධ කරන්නේ පද්ධතිය හරහා නිසා හිතාමත් වේගෙන් කාර්යක්ෂමව බොහෝ කාර්යම් ප්‍රමාණයක් අපට කරන්න පුළුවන්. ඒක තමයි මේ කියන්නේ. ඒ වගේම තමයි වැරදි සිදුවීම අවම මට්ටමක පැවතීම අපට දකින්න පුළුවන් වෙනවා. වැරදි සිදුවීම මෙතන පොඩි printing mistake එකක් වෙලා තියෙනවා. මෙතන ඉන්නේ මට්ටම කියලා ඉන්නේ. වැරදි සිදුවීම අවම මට්ටමක පැවතීම. වැරදි සිදුවීම අවම මට්ටමක පැවතීම තමයි සිදු වෙනවා පරිගණක පාදකයක. අපේ process එකේදී ගිහින් අපි manually කරනවා නම් එහෙම නැත්නම් අත්‍යරු ක්‍රමයේදී process එකේදී ගිහින් වැරදීම් සිදු වෙන්න පුළුවන්. වැරදීම් සිදුවීම නිසා process එකේදී output එකක් වැරදි වෙන්න පුළුවන්. නමුත් පරිගණක පාදකයකදී එය අවම මට්ටමක තමයි පවතින්නේ. කුඩා ඉඩක දත්ත විශාල ප්‍රමාණයක් ආචය කිරීමේ හැකියාවක් අපට තියෙනවා. ඒ කියන්නේ අපි දන්නවා අත්‍යරු ක්‍රමයක නම් ලේඛන අපට ගබඩා කරන්න නැත්නම් ආචයනය කරන්න නැත්නම් තැම්පත් කරන්න අපට ෆයිල් අවශ්‍යයි. ඒ වගේම කබඩ්ස් අවශ්‍යයි. ඒ වගේම ගොඩනැගිලි වල උනත් විශාල ප්‍රමාණයක් ඉඩ අවශ්‍යයි අපට අත්‍යරු ක්‍රමයක තොරතුරු ගබඩා කරන්න. නමුත් අපට පරිගණක පාදක තොරතුරු පද්ධතියක කුඩා චිප් එකක අති විශාල දත්ත ප්‍රමාණයක් තැම්පත් කරන්න පුළුවන්. නැත්නම් ආචයනය කරන්න පුළුවන් වෙනවා. ඉතින් මේ තියෙන වාසියත් පරිගණක පාදක තොරතුරු පද්ධතියක වාසියක් විදිහට අපට සලකන්න පුළුවන්. තව පහසුවෙන් සංස්කරණය කිරීමේ හැකියාව අපි දන්නවා. අත්‍යරු ක්‍රමයකදී නම් අපට වැරද්දක් වුණොත් ඒක එඩිට් කරන්න අපට ගොඩක් අමාරුයි. මොකද ඒවා කපලා මකලා මේ වගේ දේවල් කරන්න පුළුවන් වෙනවා. ඒක නිකන් අපහැදිලි වෙනවා. ඊට පස්සේ අපි අතින් සටහන් තබන තොරතුරු පද්ධතියක. නමුත් අපට පරිගණක පාදකයක ඉතාමත් පහසුවෙන් අපට පුළුවන් එඩිට් කරන්න. අපට වැරද්දක් වුණොත් එහෙම අපි data එක ඇතුළත් කරලා data එක වැරදි නම් අපට පුළුවන් ඒක ඉක්මනින් ඒක delete කරලා ඉවරලා ඒක හදන්න. ඒ නිසා අන්න ඒ වාසියත් අපට මෙතෙන්දී පවතිනවා. ඒ වගේම තමයි මුරපද දැමීමේ හැකියාව නිසා දත්තවල ආරක්ෂාව පැවැත්වෙනවා. අපි දන්නවා පරිගණකයට ප්‍රවේශ වීම සඳහා ප්‍රවේශීම වළක්වාලමින් අනවසරින් ප්‍රවේශීම වළක්වාලමින් අපට පුළුවන් පාස්වර්ඩ් එහෙම නැත්නම් මුරපද ඇතුළත් කරන්න. ඊට පස්සේ වෙන කෙනෙකුට දත්ත හැක් කිරීම හෝ එහෙම නැත්නම් දත්ත වෙනස් කිරීම, දත්ත ඩිලීට් කිරීම මෙන්න මෙවැනි දේවල් කරන්න පුළුවන් කමක් නැහැ පරිගණකගත තොරතුරු වල. ඉතින් සාපේක්ෂව අඩුයි මෙවැනි බලපෑම් සිදුවෙන දේවල් ඇත්තටම අඩුවෙන් තියෙන නිසා ආරක්ෂාව පවතිනවා data වලට. ඒ වගේම තමයි බෑකප් තබා ගැනීම. උපස්ථ එහෙමත් නැත්නම් උපස්ථ තබා ගැනීමේ හැකියාවක් තියෙනවා. අපිට දැන් මැනුවලි
ලේඛනගත ඒවා ගණන් අපට උපස්ථ තබා ගන්න ටිකක් අමාරුයි. ඒ ડોකියුමන්ට් එක තවත් එකක අපි ෆොටෝකොපි ගහලා එහෙම නැත්නම් නැවත ලියලා එහෙම තියා ගන්න ඕන. නමුත් අපට මෙවැනි පරිගණක පාදක ක්‍රමවේදයකද අපට පුළුවන් පෙන් ඩ්‍රයිව් එකක චිප් එකක මේ වගේ වෙනම අපට බෑකප් එකක් තියා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ක්ලවුඩ් කම්පියුටින් වල වෙනත් ආයතනයක අපට පුළුවන් තැන්පත් කරලා පවත්වාගෙන යන්න බෑකප් තබා ගැනීමේ හැකියාව. එතකොට අපේ පරිගණකයේ තියෙන සිස්ටම් එකේ තියෙන data වලට යම්කිසි හානියක් වුණොත් අපට පුළුවන් බෑකප් එක එහෙම නැත්නම් උපස්ථ අනුපිටපත් තුලින් අපට නැවත ඒ data ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔබට මේ ප්‍රශ්නේ පැහැදිලි ඇති කියලා. ඊටමත් ලේසියෙන් ලකුණු ගන්න පුළුවන්. ඉතින් ඔබට මෙවර එන්නේ මෙවැනි ආකාරයේ ප්‍රශ්නයක්. ඉතින් ඔබට හොඳින් විභාගයට මුහුණ දෙන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අපි තවත් වීඩියෝ එකකින් ඊටමත් ඉක්මනින් හමු වෙමු.